Hi guys, මම ඔයාලා දිශාන් ප්‍රකාශ්. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නනවා ඉස්සලා මැසේජ් එකක් දාලා ඒක සෙන්ඩ් වෙන්නේ නැතුව ඒක කොහොමද හරියට සෙන්ඩ් කරගන්නේ කියලා TikTok එකේ මැසේජ් ප්‍රොබ්ලම් එක අපි අද ෆික්ස් කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක වෙනකම් බලන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරගන්න, මේ වගේ වීඩියෝස් ටිකටම බලන්න. ඉතින් අපි යන් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම මම ඔයාලට පෙන්නන්නම් මැසේජ් එකක් දාලා ඒක සෙන්ඩ් නොවි ඊට පස්සේ මම ඒක හරියටම සෙන්ඩ් කරගත්තේ කොහොමද කියලා පෙන්නන්න. ඉතින් ඔයාලට පේනවා පළවෙනි මැසේජ් එක සෙන්ඩ් වෙලා නැහැ. හැබැයි දෙවෙනි මැසේජ් එක සෙන්ඩ් වෙලා තියෙනවා. ඉතින් මේක හදාගන්නේ කොහොමද කියලා තමයි මම ඔයාලට අද කියලා දෙන්න හදන්නේ. ඉස්සෙල්ලාම අපි මේකට කරන්න ඕනේ ඔයාගේ account එකේ කැචස් මොනවා හරි තියෙනවා නම් ඒක ඉස්සෙල්ලාම අයින් කරගන්න ඕනේ. මොකද කැචස් තිබ්බොත් එimhe අනිවාර්යෙන් මේ හදන විදියෙන් වැඩක් නැති වෙනවා. ඒකින්ද ඉස්සෙල්ලාම ඔයාගේ account එකට ගිහිල්ලා දකුණු පැත්තේ උඩම තියෙන ඉරි තුන ක්ලික් කරලා ඔයා යන්න ඕනේ කැචස් වලට. ඒ කැචස් වලට ගිහිල්ලා මේක ක්ලියර් කරගන්න ඕනේ. ඉතින් මම කියලා දෙන්න ඉස්සෙල්ලාම අපි settings and privacy option එක ක්ලික් කරගන්න ඕනේ. settings and privacy option එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා පල්ලෙහාට ගිහිල්ලා මෙතන තියෙනවා ඔයාලට option එක free up space කියලා. මෙන්න මේ option එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් caches clear කරගන්න පුළුවන්. caches clear කරගත්තට පස්සේ ඔයා ආයේ back වලට එන්න. මෙතනින්ද report a problem කියන option එකට එන්න. මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට පල්ලෙහාට ගියාම ඔයාලට තියෙනවා privacy and safety කියලා option එක. මෙන්න මේකට තමයි ඔයා අනිවාර්යෙන්ම යන්න ඕනේ. ගියාට පස්සේ privacy කියන option එක ඔයා ක්ලික් කරගන්න ඕනේ. හරියටම privacy එක තමයි යන්න ඕනේ. ඊට පස්සේ මේකත් ක්ලික් කරගෙන ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට no කියලා option එකක් යටින් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගෙන ඊට පස්සේ need more help කියන option එකට යන්න. ගිහින් ඔයා මෙන්න මේ විදිහට type කරන්න ඕනේ. ඔයා මෙතන hi TikTok team please fix my message problem. මෙන්න මේ විදිහට ඔයා type කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට hi TikTok team please fix my message problem. මෙන්න මේ විදිහට ඔයා type කරොත් තමයි අනිවාර්යෙන් ඒගොල්ලන්ට TikTok team එකට ඔයාගේ message problem එක තේරෙන්නේ. හරියට type කරගත්තේ නැත්නම් එයාලට තේරෙන්නේ මොකද්ද වගේ account එකේ තියෙන ප්‍රශ්නේ කියලා. මෙන්න මේ විදිහට message problem කියලා ඔයා මේක type කරගෙන send කරගත්තට පස්සේ තමයි මගේ message problem එක හරියට ඔයාලා මෙන්න මේක මේ විදිහට done කරන්න ඕනේ. done කළා ඊට පස්සේ ඔයාලට option එකක් එනවා. රෝස පාටට අන්නේ option එක ආවට පස්සේ ඔයාලට තියෙන්නේ අන්න ඒක ක්ලික් කරගන්න. මෙන්න මෙතන තියෙනවා වගේ මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේක send වෙලා කියලා ඔයාලට option එකක් එනවා. අනිවාර්යෙන් මේක කොළ පාටට පෙන්වන්න ඕනේ. කොළ පාටට පෙන්වනකන් ඉඳලා තමයි ඔයා මේකෙන් exit වෙන්න ඕනේ. දැන් ඔයාලට මෙන්න මේ විදිහට එකක් ආවට පස්සේ තමයි ඔයාලා exit වෙන්න ඕනේ. මේක ආවට පස්සේ දවස් දෙකක් ඇතුළත ඔයාගේ message problem එක හරියනවා. message කරලා බලන්න. එතකොට ඔයාගේ message problem එක හරියටම විසඳෙනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න මාව subscribe කරලා තියාගන්න. bye තවත් වීඩියෝ එකකින් හමු වෙමු.